පොඩි කාලේ ඉඳන්ම අපි ගොඩක් ආස දෙයක් තමයි මේ රිමෝට් කන්ට්‍රෝල් toys. එහෙම නැත්නම් කෙටියෙන් කිව්වොත් RC toys කියලා කියන්නේ. ඉතින් මේ ආසාව නිසාම අපි සෙල්ලමට බැදපු පුංචි සෙල්ලම් කාර්, සෙල්ලම් ප්ලේන් වගේ දේවල් වැඩි දියුණු කරලා හොබි එකක් විදිහට අපිට යූස් කරන්න පුළුවන් විදිහට ගොඩක් දියුණු වුණා. ඇත්තෙන්ම කියනවා නම් ලොකු ප්‍රමාණයේ විශාල කාර් එකක කුඩා ප්‍රමාණයේ අනුපාතවලට 1:5, 1:8, 1:10, 1:12 වගේ ලොකු වාහනයක සර්ව සම්පූර්ණ කොපි එකක් විදිහට කුඩා ප්‍රමාණ වලින් මෙන්න මේ ස්කේල් කාර් නිර්මාණය වුණා. ඉතින් මගේ channel එක හරහා මම අද ඉඳලා බලාපොරොත්තු වෙනවා මෙන්න මේ අපි හැමෝම ආස කරන රිමෝට් කන්ට්‍රෝල් toys පිළිබඳව පොඩි වීඩියෝ සීරීස් එකක් දෙකටම කරගෙන යන්න. තාමත් මාත් එක්ක එකතු වෙලා නැති අය ඉන්නවා නම් subscribe button එක ඔබලා bell icon එක click කරන්න. වීඩියෝ එකක් අලුතෙන් release වෙච්ච ගමන් ඔයාලට ඒකේ update එක ලැබෙවි. මේ පළවෙනි වීඩියෝ සීරීස් එකේ මම බලාපොරොත්තු වෙන්නේ මොන විදිහේ toysද තියෙන්නේ, එතකොට මොනවද තියෙන famous brand, මොන වගේ toysද අපි වැඩිපුරම use කරන්නේ කියන දේ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරගෙන යන්න. RC toys ගත්තාම ඒ වගේ types එහෙම නැත්නම් විවිධ ආකාර තියෙනවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් RC cars කියන කැටගරි එක. ඒ කියන්නේ රෝද තියෙන ගොඩ බිම දුවන වාහන. දෙවෙනි එක RC planes. මේකට RC helicopters, aeroplanes වගේම drone කියන දේත් ඇතුළත් වෙනවා. ඊළඟට RC boats. මේකට පොඩි ships, පොඩි boats, catamaran වගේ දේවල් ඇතුළත් වෙනවා. ඊළඟට මේ මෑතකදී අලුතෙන්ම මාකට් එකට ආපු දෙයක් තමයි මේ RC bikes. remote control motor bike එක. ඒකත් දැනට ෆේමස්ම කැටගරි එකක්. හැබැයි මැනුෆැක්චරර්ස්ලා කීප දෙනෙක් විතරයි මෙන්න මේ RC bikes කියන එක මාකට් එකට හදාගෙන යන්නේ. මේ toys ප්‍රධාන වශයෙන්ම බල ගැන්වෙන ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි 2 stroke high RPM engine එකක් තියෙන nitro power engine එක කියන එක. මේකට ඉන්ධනයක් විදිහට භාවිතා වෙන්නේ nitro methane. එහෙම නැත්නම් nitro fuel කියන දේ. ඊළඟ ආකාරය තමයි electric power එක. electric power භාවිතා වෙන toys වල nickel metal hydride battery එකත් එක්ක brush motor එකක් වගේම lithium power එක තියෙන brushless motor එකත් භාවිතා වෙනවා. මේ nickel metal hydride battery එක තියෙන motor එකට වඩා lithium ion වලින් දුවන battery එකේ speed එකත් වැඩි කාලයක් දුවා ගන්නත් පුළුවන්. අද වීඩියෝ එකෙන් මම ප්‍රධාන වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ගොඩබිම දුවන RC කාර් කියන මොඩල් එකේ වාහන ගැන විතරයි. ඉතින් ඒ වගේම ප්‍රධානම එක විදිහට ගත්තොත් වැඩි දෙනෙක්ගේම ෆේවර් එක තියෙන්නේ මේ RC cars කියන මොඩල් එකට. ඉතින් මේ RC cars කියන කැටගරි එක ගත්තත් ඒකෙත් තියෙනවා විවිධාකාරයේම ඒකේ පෙනුම සහ බාහිර හැඩය, මේක හැදිලා තියෙන මෙකැනිසම් එක අනුව ඒකත් විවිධාකාර වලට බෙදලා තියෙනවා. එකෙන් ප්‍රධාන පළවෙනි එක ගත්තොත් RC කාර් එක. කාර් එකක අපි normal සාමාන්‍යයෙන් දකින කාර් එකේ පෙනුම තියෙන කාර් එකේ ඒකෙත් version දෙකක් තියෙනවා. මේ පාරේ දුවන ස්ට්‍රීට් කාර් එක වගේම රැලි දුවන රැලි ක්‍රොස් කියන type එකේ කාර් එක තියෙනවා. දෙවෙනි එක තමයි මේ RC trucks කියන එක. භාවිතා වෙන ඔය ලොරි, ක්‍රේන්, ටිපර් ඒ වගේ දේවල් වල පොඩි ස්කේල් එකේ වාහන තමයි මේ RC trucks කියන කැටගරියට අයිති වෙන්නේ. ඊට පස්සේ යන්නේ RC buggies and truggies කියන මොඩල් එක. මේ buggies and truggies කියලා ගත්තාම මේ දෙකේම ඇත්තටම මෙකැනිසම් එක, ස්ට්‍රක්චර් එක 100% සමානයි. හැබැයි මේ buggy එකක් කියලා කියන්නේ හැම වෙලෙම පොඩි රෝද තියෙන ස්ටේඩියම් ට්‍රක් එකක් විදිහට යූස් කරන දෙයක් තමයි. මේකෙම කැටගරි එකක් විදිහට තමයි ඔය ෂෝට් කෝස් ට්‍රක් කියන පිකප් එක වගේ තියෙන මොඩල් එකත් පාවිච්චි වෙන්නේ. ට්‍රගීස් කියන එක හැම වෙලෙම රෝද බගි එකට වැඩිය ප්‍රමාණයෙන් විශාලයි. ඇත්තටම ට්‍රක් එකක තියෙන රෝද වගේ ටිකක් ලොකු ප්‍රමාණයෙන් තමයි පාවිච්චි වෙන්නේ.
ඊට පස්සේ පාවිච්චි වෙන්නේ RC Monster Truck කියන එක. මේ Monster Truck කියන එක ඕගොල්ලෝ ගොඩක් වෙලාවට දැකලා ඇති පිටරට ස්ටේඩියම් ඇතුලේ ලොකු රෝද දාපු පිකප්ස් වගේ දේවල් එක සංදර්ශන පවත්වනවා. අන්නේ ඒකෙම කුඩා වර්ෂන් එකක් විදිහට අනුපාතයකට හදපු එක තමයි Monster Truck කියලා යන එක. ඊළඟ වර්ෂන් එක තමයි Rock Crawler කියන එක. මේක ඇත්තටම ජීප් එකකට තමයි ගොඩාක් සමාන වෙන්නේ. මේක ගොඩාක්ම භාවිතා කරන්නේ මේ වතුර ගල් උඩ යන්න ඉන්න ඒ වගේ මේ දේවල් වලට පමණයි. මේ වීඩියෝ එකේදී අපි කතා කළේ RC cars කියන කොටස පිළිබඳව බේසික්ම ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි. මගේ ඊළඟ වීඩියෝ සීරීස් එකේදී මම බලාපොරොත්තු වෙනවා එකින් එක එක් කොටස් පිළිබඳව විස්තරාත්මකව කතා කරන්න. මේ වීඩියෝ එක පිළිබඳව ඔබගේ අදහස් හා අඩුපාඩු තියෙනවා නම් මතක ඇතුව කමෙන්ට් එකක් දාන්න. මගේ ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ස්තුතියි ඔබ සැමටම.